අයිබෝවන් මම අද ඔයාලට කියල දෙන්න යන්නේ මේ දවස්සල ගොඩක් ජනප්‍රිය වෙලා තියන්නේ ෆොටෝශොප් වලින් ගොඩක් අය චිත්‍රන්නින්ද නැමුරු වෙලා තියෙනවා ඉතින් ඒකෙදී ගොඩක් වෙලාවට සමහරය ඔයි පේන්ට එතකොට ස්මජ්ජාට් කියලා එක විදිවලින් තමගේ නිර්මාණ ඉදිරිපත් කරනවා ඉතින් මම ඔගොල්ලන්ටද කියලා දෙන්නේ ෆොටෝශොප් පාවිච්චි කරලා පිටිං දේවල් ආවිච්චි නොකර ෆොටෝශොප්පලතින් කූල් වලින් යාල කොකුමද චිත්‍රය කඳින්ද කියලා ති එක පලවෙනි අදීර විදියට අපි කොන්ඩයක් කඳින්න කොහොමද කියල තමයි බලන්න යන්නේ ඉතිං ගොඩක් වෙලාවට සමහරය කරන්නේ ෆොටෝස් අරගෙන ඒකට ඉෆෙක්් එකක් ඇඩ් කරන එක සමහරය ෆොට එකක් කරන්න ඒක උඩින් තියලා ඒ උඩ චිත්‍ර නිර්මාණය කරනවා ඉතින් මම සාමාන්‍ය රෙකමෙන්ට් කරන්න ඔගුලු පුරුදු වෙන අයවුණොත් හෝ පාවිච්චි කරනක මේ දැන්ටමත් මේ සබ්ජෙක්් කරන කෙනෙක් වුණත් අලුතෙම්ම නිර්මාණයක් ගොඩ නගෙනවන එක ගොඩක් වටිනවා හරි අදහෙනම් අපි මේ අපිට පේන හොන්ඩෙ කොහොමද අඳින්න කියලා බලමු ඒනම් අපි යමු වීඩියෝ එකට